පට්ට සීරියස් පෝස්ට් එකක් දැක්කා. නිකන් ආතල් එකට ගිහලා කමෙන්ට් බැලුවා ඈට. කොහොම බලපන් තියෙන කමෙන්ට්. මේ ලංකාවෙනුත් එක්ක නම් බෑ අප්පා. වික්ටර් රත්නායක මහත්තයා මොකද ඉෂාරා එක්ක කරන්නේ කියලා. ටිකක් උඩට ගිහින් බලුවට පස්සේ තමයි තේරුනේ. මේ බලපන්කො ඉතින්. මේවට මොනවා කියන්නද? අයියෝ වික්ටර් රත්නායක මහත්තයා දැක්කොත් එහෙම නඩුවක් දානවා. ඉෂාරාව පැත්තකින් තියලා. අයියෝ පොර වගේ නෙමෙයි කියන්නත් බෑ. පොර තමයි. පොරද කොහෙද තමයි මේක මේ ඉන්නේ. මට බෑ අප්පා කවුද මේ කමෙන්ට් එක දාලා තියෙන්නේ? කෝ බලන්න. මොකද ආ ඌත් හසිත. හසිත කොට්ට ගෙයි. උඹ හිරගේ තව දාන්න මේක වික්ටර් රත්නායක මහත්තයා දැක්කොත් එහෙම. ප්ලීස් මචං එපා මෙහෙම කමෙන්ට් දාන්න මිනිස්සුන්ට.